හලෝ මම නේෂි. අපි බලමු අද ලස්සන මූන්ලයිට් එකක් කොහොමද හදාගන්නේ කියලා. ඒකට අපිට ඕන වෙනවා බැලුම්, ගම්, ටිෂු, වේලපු මල් සහ කොළ. අමු ඒවත් ගන්න පුළුවන්. මුලින්ම ටිෂු ටික අරගෙන අපි මෙන්න මේ විදිහට ඉරා ගන්න ඕනේ. කෑලි 4ට විතර ටිෂු 10ක් 15ක් විතරම ඒ විදිහට ඉරා ගන්න ඕනේ. එහෙම ඉරාගත්ත ටිෂු ටික මෙහෙම පැත්තකින් කීලෙවලා තියෙනවා. ඊට පස්සේ අපි ගම් ටික ග්ලාස් එකකට දාලා ඒකට වතුර ටිකකුත් දාලා මෙන්න මේ විදිහට දියාරුවට හදා ගන්න ඕනේ. ඊට පස්සේ අපි බැලුම අරගෙන බැලුම පුම්බන්න ඕනේ. පුම්බලා තදට මේ විදිහට ගැටයක් දා ගන්න ඕනේ. ඊට පස්සේ බැලුම පුරාම අර අපි හදාගත්ත ගම් එක තවරනවා. තවරලා ඒ ගම් එක උඩින් ටිෂු එක අලව ගන්න ඕනේ. මගේ පින්සල් එක චූටි. ඉතින් පින්සලෙන් ගන්න කරදරයි. ඒ නිසා තමයි මම ටිෂු එකක්ම නමලි වෙලා අරගත්තේ. මෙන්න මේ විදිහට ගම් ගාගෙන ඊට උඩින් ටිෂු අලව ගන්න ඕනේ. ඒ වගේ ටිෂු ලේයර්ස් 4-5ක් විතර මුළු බැලුම් එක පුරාම හොඳට අලව ගන්න ඕනේ. ටිෂු එක උඩින් ටිෂු එක තියා ලේයර්ස් 4-5ක් විතර වෙනකම් හොඳට අලව ගන්න ඕනේ. මේ තියෙන්නේ මම මේ විදිහට ලේයර්ස් 5-6ක් අලවගත්ත ටිෂු අලවගත්ත බැලුම් එක. ඊට පස්සේ ඒක චුට්ටක් විතර වේලෙන් ඔහොම තියලා ඊට පස්සේ නැවත මේ විදිහට අරගෙන අපි අර වේලගත්ත මල් තියෙනවනේ මල් කොළ අපිට පුළුවන් වේලගත්ත මල් සහ කොළ පාවිච්චි කරන්න. එහෙම අපිට නැති වුණොත් අපිට පුළුවන් ඒ වෙලාවේ හැටියට ඒ කියන්නේ ඝන කමින් අඩු තුනී වේලුණ නැති අමු කොළ හරි මල් පෙති මල් එහෙම උනත් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ටිකක් ඝනකමින් අඩු වෙන්න ඕනේ. නැත්තම් මේ ටිෂු එකට අල්ලන්නේ නැහැනේ, ඇලවෙන්නේ නැහැනේ. ඒ නිසා ඝනකමින් අඩු ඒවා තමයි අපි පාවිච්චි කරන්න ඕනේ. මම මෙතනදී වේලගත්ත ඒවා පාවිච්චි කරන්නේ. ඒ ඇතුළුව මම අමු මල් පෙති වගේකුත් මේකට පාවිච්චි කරනවා. මොකද නැත්තම් පාට මේ ටිකක් අඩු වෙන මල් කොළ වේලුණාම ඒ වගේ අර නැචරල් කලර් එක නැති වෙනවා. එතකොට වෙනම පාටක් එන්නේ. ඒ නිසා තමයි මම මෙතනදී අමු රතු සහ කහ පාට මේ ස්වභාවික මල් පෙති මේ යොදාගත්තේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ටිෂු එක ආය බැලුම් එක උඩින් ආය ගම් ගන්න ඕනේ. ගම් ගාලිවර ඒ කුඩින් අර වේලගත්ත සහ වේලපු නැති මල් කොළ මේ විදිහට තැන් තැන් වලින් අලව ගන්න ඕනේ. මෙන්න මේ විදිහට මුළු ටිෂු අලවගත්ත බැලුම් එක පුරාම වේලිච්ච කොළ මල් අතරින් අතර Tamanට කැමති විදිහට අලව ගන්න පුළුවන්. ඒ අලවලා ඒ මල් ඒ කොළ මල් වලට උඩිනුත් ආයෙ ටිෂු ලේයර්ස් 2ක් විතර අලව ගන්න ඕනේ. හොඳට ගම් ගාලා හොඳට අලව ගන්න ඕනේ. මම මෙතනදී මේ මල් කොළ ඔක්කොම මේ මූන්ලයිට් එකට උවමනා මල් කොළ ඔක්කොම අලව ගන්න හැටි පෙන්වන්නේ. හේතුව එක කරදරයි මේ ගම් හැම තැනම ඇලවෙන නිසා. ඒ නිසා ඔයාලා කැමති විදිහට ඒ මල් කොළ කැමති විදිහට මූන්ලයිට් එක පුරාම තනින් තනින් ලස්සනට අලව ගන්න පුළුවන්. අලවලා මම කිව්ව විදිහටම ඊට උඩින් මේ පේන විදිහටම ටිෂු ලේයර්ස් 2ක් විතර නැවතත් අලව ගන්න ඕනේ. හොඳට ගම් ගාලා හොඳට අලවන්න ඕනේ. අලවල ඉවරලා පැය 24ක් විතරම අවුවත් නැති මද පවනේ වගේ වේලෙන්න තියන්න ඕනේ. ඒ බැලුම් එක පැත්තට හරවලා තියන්න ඕනේ.
මේ තියෙන්නේ මං එහෙම වේලගත්ත මූන් ලයිට් එක. මේකේ මෙහෙම දෙයක් තියෙනවා. මේක වේලුණාට පස්සේ ඇතුලේ තියෙන බැලුම උඩින් දැන් මගේ අතින් ඒක පිපුරුණා. මොකද මේ ඒ කියන්නේ වේලිලානේ. ඒ නිසා මගේ අතින් පිපුරුණා. නමුත් ඔයාලා කරන්න ඕනේ ඒක උඩ හරියෙන් අර බැලුම ගැට ගහපු හරියෙන් හිමීට වේලිලා වුණාට පස්සේ බැලුම ගැට ගහපු හරියෙන් බැලුම සිදුරු කරලා මේ සිදුරු කරන්න ඕනේ. එතකොට බැලුම නිකම්ම ගැලවිලා ඇතුළට වැටෙනවා. ඊට පස්සේ බැලුම අයින් කරලා වටේ මෙන්න මේ මම මේ කපන විදිහට වටේට රවුමක් අනවශ්‍ය කොටස කපලි වෙරලා මෙන්න මේ විදිහට අයින් කරගන්න පුළුවන්. එහෙම හදාගත්ත මූන් ලයිට් එක තමයි මේ තියෙන්නේ. ඔයාලට පුළුවන් ඒක ඇතුළට පුංචි බල්බ් එකක් දාලා ඔයාලගේ කාමරෙන් හරි එහෙම නැත්නම් සාලෙන් හරි ලස්සනට මේ විදිහට තියාගන්න. ඉතින් තවත් දවසකින් අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් subscribe කරන්න, like කරන්න. Thank you.